ආයුබෝවන් සංසහි ස්ටුඩියෝ වෙත ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් කලින් වීඩියෝ එකේ ඔයගලන්ට මතක ඇති අපි නමක් දාලා කීටක් එකක් හදාගත්තා. ඉතින් අද ඉඳන් මම කරන්න යන්නේ කොහොමද පෙන්ඩන්ට් හදාගන්නේ කියලා. ඉතින් පෙන්ඩන්ට් වලත් මම ಜಾති 3ක් කරනවා. එහෙනම් අද බලමු පළවෙනි පෙන්ඩන්ට් එක කරන්න ඕන කරන මැටීරියල්ස් මොනවද කියලා.
මේ තියෙන්නේ පැය 24කට පස්සේ අපි හදාගත්ත පෙන්ඩන්ට් එක. මේක රෙසින් එක දාලා ඔයගොල්ලෝ පැය 5කට විතර පස්සේ අයි පින් එකක් ගහන්න. නැත්නම් ඔයගොල්ලන් ඩ්‍රිල් එකක් තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. මේක සම්පූර්ණයෙන් කිවුනාට පස්සේ ඩ්‍රිල් කරලා අයි පින් එක යූස් කරන්න පුළුවන්. ඩ්‍රිල් එකක් නැති අය රෙසින් එක දාලා පැය 5කට පස්සේ අයි පින් එකක් ඇතුල් කරන්න. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත මුල්ම පෙන්ඩන්ට් එක. ඊළඟ වීඩියෝ දෙකේදීත් මම කරන්න යන්නේ කොහොමද පෙන්ඩන්ට් එකක් හදාගන්නේ කියලා එක එක ඩිසයින් වලින්. ඒ වගේම තමයි මේ ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඊළඟ වීඩියෝ එක වෙනකන් අපිව ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.